ඔන්න අපි දෙනවා ඔක්තෝබර් මාසේ විශේෂ වාසි ගොඩක්. ඒක ගැන ඔයාලා දැනටමත් දන්නවා ඇතිනේ. ඉතින් අපේ මිරිස් කොටා ගන්න, පිටි කොටා ගන්න, කුළු බඩු ධාන්‍ය වර්ග ඇතුළු පිටි ධාන්‍ය වර්ග ඕනම දෙයක් කරන්න පුළුවන් මැෂින් එකක් අපේ තියෙනවානේ. ඒ මැෂින් එකට දෙනවා මේ මාසය ඇතුළත සම්පූර්ණ මුදල් ගෙවා ගන්න පුළුවන් අයට 1,69,000 මැෂින් එකට 20%ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඒ විතරක් නෙවෙයි, තව තියෙනවා තනකොළ කපා ගන්න මැෂින් වලට. එතකොට අල්ට්‍රා ෆයින් එක අපේ තියෙන හොඳම මැෂින් එකක් අල්ට්‍රා ෆයින් එක. තව තියෙනවා අපේ තියෙන රයිස් මිල් ටික. ඒ ඔක්කොටම වගේ මේ දවස් ටික ඇතුළත සම්පූර්ණ මුදල් ගෙවන ඔයාලට ලොකු ඩිස්කවුන්ට් එකක් එක්ක මිලදී ගන්න පුළුවන්. ඉතින් අපි පිටිපස්සට ගිහිල්ලා බලමු. ඒ වගේ වැඩ වෙන්නේ කොහොමද? ඒ දේවල් ටික අපි පිටිපස්සට ගිහිල්ලාම කතා කරමු. එන්න. අපි දැනටමත් මැෂින් ටික ඔක්කොම ලෑස්ති කරලා තියෙන්නේ. මේ තමයි අපේ 9FC 20 21 කියන ඇඹරුම් යන්ත්‍රය. මේක තමයි අපි මේ දවස්වල ලොකුම ඔෆර් එක අපේ V-Mall set එකට. එතකොට මේකට වෙනමත් ඩිස්කවුන්ට් එකක් යනවා. V-Mall set එකම ගන්න පුළුවන්කම තියෙන ඔයාලට මේ මාසය ඇතුළත සම්පූර්ණ මුදල් ගෙව්වොත් මේ මැෂින් එකේ ලාභය දිනා ගන්න පුළුවන්. කුළුබඩු ධාන්‍ය වර්ග පවුඩර් කරගන්න හොඳම මැෂින් එකක් මේක. ඉතින් අපි තව බලමු අපේ වී කොටා ගන්න මැෂින් ඒ පැකේජ් ගැනත් ඔයාලා දැනටමත් දන්නවා ඇති. අපි තව ටිකක් බලමු කොහොමද වෙන්නේ කියලා. මේක තමයි නිවුඩු හාල් වගේම සුදු තම්බපු ඕනම හාල් එකක් කොටා ගන්න පුළුවන් මැෂින් එකක් අපේ මේක. ගොඩක්ම මේ මැෂින් එක දකුණු පළාත් වලට ගොඩක් අය රතු හාල් නේ පැත්තේ කැවෙන්නේ. එතකොට ඒ අයට හොඳම මැෂින් එකක් නිවුඩු හාල් සුදු හාල් ඒ වගේ ඕනම හාල් එකක් කොටා ගන්න පුළුවන් මැෂින් එකක් මේක. හෝස් පවර් 4ක සිංගල් ෆේස් කරන්ට් එකෙන් වැඩ කරගන්න තියෙන්නේ. හරිම පහසුයි. වැඩ කරන විදිය ගැන තව විස්තර දැනගන්න ඕන නම් අපිට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් අපේ තව YouTube වල Facebook වල විස්තර තියෙනවා, වීඩියෝස් තියෙනවා. ඒවා බලන්න. මේ මැෂින් එක 13,55,000ක් තමයි වෙන්නේ. ඒකට මේ මාසය ඇතුළත සම්පූර්ණ මුදල් ගෙවන ඔයාලට අර වාසිය මතකයිනේ. 1,69,000ක් වටින ඇඹරුම් යන්ත්‍රය මේ මාසය ඇතුළත ගන්න පුළුවන් නම් ඒක ඔයාගේ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් තියෙනවා 5 in 1 V-Mall auto package එක. මේ පැකේජ් එකත් 13,99,000ක් තමයි වෙන්නේ. මේකෙත් ඉතින් මොකුත්ම කරන්න දෙයක් නෑ. මේ බටේ වී මල්ලට දාලා බලන් ඉන්න විතරයි තියෙන්නේ. ඔටෝම ස්වයංක්‍රීයව වී ටික කෙටිලා පොලිෂ් වෙලා ගල් වැලිත් ඉවත් වෙලා හාල් ටික එහා පැත්තෙන් ගන්න පුළුවන්. මේ පැකේජ් එකටත් 13.99 මේ මාසය ඇතුළත සම්පූර්ණ මුදල් ගෙවා ගන්න පුළුවන් අයට 1,69,000 ඇඹරුම් යන්ත්‍රය. මේ මාසය ඇතුළත ඒ වාසියත් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් තියෙනවා මේක සිංගල් ෆේස් කරන්ට් එකෙන් වැඩ කරගන්නකොට එහා පැත්තේ මැෂින් එක ත්‍රී ෆේස් කරන්ට් එකෙන් වැඩ කරගන්න පුළුවන්. අපි ඒකත් බලමු. මේකේ පැයකට වී කිලෝ 500ක් 600ක් වගේ කොටා ගන්න පුළුවන් ත්‍රී ෆේස් කරන්ට් එක අත්‍යවශ්‍ය මැෂින් එකක්. මේකෙත් ඉතින් ස්වයංක්‍රීය සෙට් එක. 15,50,000ක් තමයි වෙන්නේ. මේ මැෂින් එකටත් මේ මාසය ඇතුළත මේ ඔෆර් එක යනවා. සම්පූර්ණ මුදල් ගෙවා ගන්න පුළුවන් ඔයාලට 1,69,000 මැෂින් එකේ වාසිය මේ මැෂින් එක පැකේජ් එකටත් හම් වෙනවා. ඉතින් තවත් සුභාරංචියක් තියෙනවා 24 25 දවස් දෙකේ අපි ගාල්ල ටවුන් හෝල් එකට එනවා. ඒකේ ලොකු එක්සිබිෂන් එකක් තියෙනවා. ඉතින් අපි ඒකට දැනටමත් ලෑස්ති වෙන ගමන් තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි තවත් වැඩක් මෙතන වෙනවා. ඒ තමයි අපේ ඉසුරි මිස්. එයා මේ වෙලාවේ වීඩියෝ කෝල් එකක් අරගෙන අපේ ෂෝරූම් එකට එන්න දුර කස්ටමර්ස්ලාට ඒ වෙලේ කතා කරන අයට අපි ලොකු අවබෝධයක් දෙනවා වීඩියෝ කෝල් හරහා සම්බන්ධ වෙලා කොහොමද වැඩ ටික වෙන්නේ මැෂින් එකේ ලොකු අයිඩියා එකක් අපි දෙනවා. ඉතින් මේ තියෙන්නේ මේ වෙලාවේ වීඩියෝ කෝල් එකක් ගන්න ගමන් තමයි තියෙන්නේ ඉසුරි මිස්. අපි ඒ ගැන පස්සේ තව විස්තර ටික කතා කරමු. එක්සිබිෂන් එක ගැන. එක්සිබිෂන් එක ගැන කිව්වොත් එහෙම 24 25 දවස් දෙකේ තියෙන්නේ. ඔයාලට ගාල්ල අවට ඉන්න අයට, ගාල්ල මාතර ඒ අවට ඉන්න ඔයාලට එදාට HTB අපි ගාවට එන්න පුළුවන්. අපේ මේ මැෂින් සියල්ලම අපි එදාට අරගෙන එනවා. වී කොටා ගන්න, පිටි කොටා ගන්න, මිරිස් තුන පහ, කුළු බඩු ඕනම දෙයකට. අපි ළඟ තියෙන හැම මැෂින් එකක්ම වගේ අපි එදාට අරගෙන එනවා. ඉතින් මේ වාසිය මිස් කරගන්න එපා. ඔක්තෝබර් මාසේ 24 25 ඒ දවස් දෙකේ තමයි තියෙන්නේ අපි ළඟ තියෙන ඩීහයිඩ්‍රේට් මැෂින්, can සීලර්, වී කොටා ගන්න, පැකට් කරගන්න. ඒ හැම එකක්ම අපි එදාටත් අරගෙන එනවා. ඉතින් එදාට අනිවාර්යෙන් ගාල්ල මාතර අවට ඉන්න හැමෝම එන්න. ඔයාලා එන්නේ එදාට අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. අපේ කණ්ඩායම එදාට එනවා. HTB කණ්ඩායම එදාට අනිවාර්යෙන් එතනදි බලා ගන්න පුළුවන්. එන්න අපි එදාට සම්බන්ධ වෙමු..